Hi guys, අයිබෝවන්. මේ වීඩියෝ ෂෝට් වීඩියෝ එකක් මේක අපි බලමු. අපේ Binance profit card එකේ අපේ නම හරි අපේ කම්පැනි නම හරි නැත්නම් ෂොප් එකේ හරි මොකක් හරි නමක් සෙට් කරගන්නේ කොහොමද කියලා. හරි referral code එක අයින් කරලා නමක් සෙට් කරගන්නේ කොහොමද කියලා බලමු. මෙතන බලන්න මගේ profit card එකේ මම සෙට් කරලා තියෙනවා මගේ business එකේ නම. ඒ කියන්නේ මගේ කම්පැනි නම මෙතන ඇඩ් කරලා තියෙනවා. මේක කොහොමද කරන්නේ කියලා අපි මේ වීඩියෝ එකේ බලමු. හරි. මේකට වෙන කොහෙවත් යන්න ඕනේ. මේකේ settings අනම්මනම් මොකුත් නෑ. මේකේ වැඩි වැඩක් නෑ. features wallet එකේම තමයි මේ දේවල් තියෙන්නේ. features wallet එකේ අපි උඩ ගිහිල්ලා බලුවා මේ phone එකේ USDT balance එක පෙන්වන්නේ. USDT balance එක පෙන්වන තැන බලන්න dot 3ක් තියෙනවා. ඒ dot 3 ක්ලික් කරාම ඒකෙත් එනවා එතනම එනවා earn bonus කියලා එකක්. හරි. earn bonus එක ක්ලික් කරලා ඒක load වෙලා ඉවර වුණාට පස්සේ invite now කියන එක ක්ලික් කරන්න. හරි. invite now එක ක්ලික් කරාම invite friends now මෙතන site address එකක් එනවා. ඊට පස්සේ මෙතන ඔයාලට තියෙනවා ඔයාලගේ referral code එක. හරි. ඔයාලගේ referral number එක මෙතන ඉතින් මේක ක්ලික් කරාම මේක edit කරගන්න පුළුවන්. edit කරලා ඔයාලට ඕන නමක් දාගන්න පුළුවන්. මේකේ අකුරු විතරයි දාන්න පුළුවන්. අකුරු නැත්නම් numbers විතරයි දාන්න පුළුවන්. මේකේ space කරන්න බෑ. වෙන මොකුත් මේකේ දාන්න බෑ. හරි. letters and numbers විතරයි මේකේ දාන්න පුළුවන්. අනිත් එක මේකේ තියෙන්නේ එකපාර විතරයි මේක change කරගන්න පුළුවන්. එකපාර change කරුවා පස්සේ change කරන්න බෑ මේක. හරි. කවදාවත් මේක change කරන්න බෑ. ඒ නිසා හොඳට කල්පනා කරලා හොඳ නමක් හරි වෙන numbers හරි වෙන මොනවා හරි හොඳ එකක් ඔයා choose කරගන්න. ඊට පස්සේ මේක change කරන්න බෑ. type කරනකොට අකුරු හරිද කියලා බලාගන්න. space කරන්න බෑ. වෙන star mark හරි hash mark හරි මොකුත් දාන්න බෑ මේකේ. හරිද? අකුරු විතරයි නැත්නම් numbers විතරක් දාන්න පුළුවන්. මික්ස් කරලා දාන්න පුළුවන්. අකුරු නම්බර එහෙම මික්ස් කරලා දාන්න පුළුවන්. හරි. ඒ නිසා මේකට එන්න කලින් ඔයාලා හරියටම නමක් හොයාගන්න. හරියටම නමක් හොයාගෙන මේක කරගන්න. හරි. මේක ආය ජීවිතේම මේක මාරු කරන්න බෑ. හරි. එච්චරයි කරන්න තියෙන්නේ. අපි referral code එක මාරු කරන විදිය මේක තමයි. දැන් මේක මාරු කරා කියලා අපේ Binance එකේ pay ID එක මාරු වෙන්නේ කවදාවත් referral code එක විතරයි අපිට මේක මාරු කරන්න. හරි. pay ID එක කොහොමද මාරු වෙන්නේ? pay ID එකට ඔයාලගේ නම දීලා අතන අවුල් වෙන්න එපා. හරි. දැන් මේ referral code එකෙන් මොකද වෙන්නේ? අපි අපේ යාළුවන්ව අපි Binance එකට invite කරන්න පුළුවන්. හරි. Binance එක දන්නේ නැති හෝ Binance එක නැති යාළුවෙක් ඉන්නවා නම් එයාට අපේ referral code එක දීලා අපේ referral මගින් එයාව Binance එකට ගන්න පුළුවන්. එයා ඇවිල්ලා first time USDT 50ක් invest කරොත් අපිට ඒකෙන් පොඩි ගාණක් කොමිෂන් විදියට අපිට Binance එකෙන් ගෙවනවා. හරි. එහෙමත් දෙයක් තියෙනවා. එතන පොඩි ගාණක් අපි හම්බ කරගන්න පුළුවන් වෙයි. මෙතනට ආවම මේක ඔයාලගේ referral code එක තියෙන referral number එක තියෙනවා. එතන ක්ලික් කරලා බලන්න. ඒක ඔයාලට වැඩ කරන්නේ නැත්නම් keyboard එක එන්නේ නැත්නම් මෙහෙම එරට ඇවිල්ලා බලන්න copy referral link කියලා එකක් තියෙනවා. අනිත් එක customize code කියන එකක් තියෙනවා. හරි. මේ customize code කියන එක press කරාට පස්සේ මෙතන ගිහිල්ලා බලන්න මෙතන ඔයාලට change කරගන්න පුළුවන් වෙයි. හරි. හරිද? හරි. මේ වීඩියෝ එක කැමති නම් වීඩියෝ එක like කරන්න, share කරන්න යාළුවන් එක. ඒ වගේ අපේ channel එකට subscribe කරන්න. හරි. Thank you guys. තව වීඩියෝ එකකින් අපි හම්බෙමු.